සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා Simple Life YouTube channel එකට එකතු වෙලා ඉන්න ඔයාලා ඔක්කොලම අද හදන්න යන්නේ ඔබට ඕනෑම වෙලාවක ඕනෑම මොහොතක හදාගන්න පුළුවන් පහසු ස්නැක් එකක් බොහොමත්ම අඩු සහ ලේසියෙන් හොයාගන්න පුළුවන් අමුද්‍රව්‍ය ටිකක් තමයි මේකට ඕනි වෙන්නේ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලම අපට අවශ්‍ය වෙනවා බටර් වලින් පුරවපු මේස හැඳි 3ක්, ඊට පස්සේ පොඩි ක්‍රීම් කැක පැකට් එකක් ග්‍රෑම් 85ක, පොඩි කපාගත් ලුණු ගෙඩියක්, ගම්බිරිස් කුඩු වලින් තේ හැඳි භාගයක්, පොඩි කපාගත් අමු මිරිස් කරල් 3ක්, ලුණු ඔබේ රස අනුව, තඹගත් බිත්තර 2ක් සහ පාන් කුඩු ග්‍රෑම් 150ක් විතර. ඉස්සෙල්ලාම අපි අරගෙන බිත්තරේ හොඳට චූටිම කැබලි වෙනකම් පොඩි කර ගන්නවා. මෙයාට ඔයාට මේක ගා ගන්නත් පුළුවන්. මේ විදිහට කරගන්නත් පුළුවන්. ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඉක්මනට අපිට බිත්තරය පොඩි කෑලි වලට කපා ගන්න පුළුවන්. ඊට අපිට එකතු කර ගන්නවා චුරියට කපාගත් අමු මිරිස් සහ ගම්බිරිස් කුඩු. ඒ වගේම ඔයාගේ රස අනුව ලුණුත් එකතු කර ගන්නවා. ඔයාට මේක රස වැඩි කර ගන්න මයෝනිස්, සෝස් වගේ දේවල් එකතු කර ගන්නත් පුළුවන්. ඊට පස්සේ අපි බටර් එකතු කරනවා. මේක බටර් මෙල්ට් වෙන්න ඕනේ නැහැ. සාමාන්‍ය කාබ රෝෂ්ණත්වයේ තියලා බටර් ටික ගත්තාම ප්‍රමාණවත්. ඊට පස්සේ එකතු කර ගන්නවා පොඩි කපාගත් ලුණු. ඊට පස්සේ මේ ඔක්කොම තලපයක් එහෙම නැත්නම් හොඳ පේස්ට් එකක් එන ආකාරයට මික්ස් කර ගන්නවා. අපිට මයොනීස් එකතු කරන්න පුළුවන් නම් මේකේ තවත් ප්‍රණීත රසයක් ගන්න පුළුවන්. සෝසුත් පොඩ්ඩක් ඇඩ් කරන්න පුළුවන් නම් ඔය ඇඩ් කරගන්න රස මීට වඩා වැඩි වෙනවා. ඊට පස්සේ ක්‍රීම් කැක බිස්කට් එක ගත්තාම ඒකේ වල වගේ කොටසක් තියෙනවා. ඔයා දන්නවා. ඒකට තමයි අපි පේස්ට් එක ෆිල් කරන්නේ. පේස්ට් එක ෆිල් කරද්දි ටිකක් වැඩිපුර පේස්ට් එක දාගන්න. එතකොට අපිට ගොඩක් රසවත් වෙනවා අපේ ස්නැක් එක. මෙහෙම අපි ෆිල් කරගත්තු පේස්ට් එක ෆිල් කරගෙන ඉවර වුණාම අනිත් බිස්කට් එකෙත් වල පැත්තම අරගෙන මේ එකට තියලා අපි ෆික්ස් කරගන්නවා. ගොඩක් තද කරන්න එපා. බිස්කට් එක කැඩෙන්න පුළුවන්. සාමාන්‍ය ගානකට තියාගන්න. ඊට පස්සේ ආවට පේනවා මෙහෙම දෙපැත්තේ තියෙන ටික ඉවත් කරාම පොඩි වලවල් වගේ ප්‍රමාණයක් අපිට පේන්න තියෙනවා. අපි කරන්නේ අතින් හෝ බටර් නයිෆ් එක යූස් කරලා අපි මේ ටිකත් හොඳට ෆිල් කර ගන්නවා කිසිම සිදුරක් නොතිබෙන ආකාරයට. ඔයාලට මේකට බටර් නයිෆ් එක යූස් කරන්නත් පුළුවන්. මෙහෙම අපි සියලුම ස්නැක්ස් ටිකේ මේ විදියට පේස්ට් එක තවර ගන්නවා. මම ඒක කරන ගමන් පොඩි පණිවිඩයක් කියන්නම්. ඔයා මගේ channel එක බලන්නේ අද නම් මගේ වීඩියෝස් වලට ඔයා කැමති නම් සහ මගේ රෙසිපීස් වලට කැමති නම් මාව subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඔයා දැනට subscribe කරලා නම් ඉන්නේ වීඩියෝ බලනවා නම් බොහොමත්ම ස්තුතියි කියලාත් කියනවා. ඒ වගේම මාත් එක්ක දිගටම රැඳී ඉන්න කියලාත් මම ඉල්ලා සිටිනවා. ඒ විදියට අපි හදාගත් සියලුම ස්නැක් වල අපි පේස්ට් එක තවර ගත්තා. ස්නැක් 8ක් තමයි අපි හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ බිත්තරයක් අරගෙන ඒක හොඳට ගසා ගන්නවා. ඊට පස්සේ අපි හදාගත්ත ස්නැක් එක බිත්තර සාරු වල තවරලා පාන් කුඩු වලත් තවර ගන්නවා. මෙතන ඔයාට මේ පිරවුම හොඳටම සෙට් වෙලා මේක වැහෙන්න ලස්සනට තියෙන්න ඕන නම් අපි මේක ඩබල් කෝට් කර ගන්න ඕන. නැවතත් බිත්තර සාරු වල දාලා නැවතත් පාන් කුඩු වල දාගත්තා නම් මේක බොහොමත්ම ලස්සනට එනවා. ඒ විදියට සියලුම ස්නැක්ස් ටික බිත්තර සාරු වල තවරලා අපි පාන් කුඩු වල තවර ගන්නවා. ඒ විදියට අපි සියලුම ස්නැක් වල පාන් කුඩු සහ බිත්තර කුඩු තවර ගත්තා. තවරගෙන අපි තවත් වාජනයක් ලිපේ තියලා ඒකට තෙල් කෝප භාගයක් පමණ එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ තෙල් ටික රත් වුණාට පස්සේ අපි ස්නැක් එක දාලා මේක බැද ගන්නවා. අපි වාජනය අනුව ස්නැක් 2ක්ද 3ක්ද දාලා බැදින්න කියලා ඔයාට තීරණය කරන්න පුළුවන්. ඊට පස්සේ මේක රන්වන් පැහැයට ආවට පස්සේ අපි ලිපෙන් බා ගන්නවා. මේ විදියට අපි සියලුම ස්නැක්ස් ටික බැදගත්තා. බොහොම ලස්සන පැහැයක් සහ කණ්ඩාසතින හිතන විදියක් තමයි තියෙන්නේ. ඇත්තටම මේක හදාගන්න හරි පහසුයි. අපි කොහොමද මේකේ රස කියලා බලමු. මේ තියෙන ඇතුලේ පිරවුම ඔබට පේන ආකාරය මේක බොහොම රසවත් ආහාරයක්, ස්නැක් එකක්. අපි තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.